මනේජ් සංජය. මනේජ් සංජය, ඔයා මේ වීඩියෝ එක දැක්කොත් ඔයා මේක ඔළුවේ තියාගන්න. මේ ඔයා මේ කරන්නේ මේ කරන සෙල්ලම ඒ තරම් හොඳ දෙයක් නෙවෙයි. මම මේක මේ මගේ TikTok එකේ ඉන්නවා නම් මේ සම්බන්ධව නීතිමය පියවර ගන්න කවුරු හරි ඒ උපදෙස් දෙන්න යාළුවෙක් මට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මනේජ් සංජය, ඔයා මේ කරන්නේ ඒ තරම් හොඳ දෙයක් නෙවෙයි. හොඳින් මතක තියාගන්න ඕන ඔයා. ඔයා මේ කරන්නේ තරුණ කොල්ලොන්ගේ ජීවිත රිද්දන එක, හදවත් රිද්දන එක ඔයා මේ කරන්නේ. ඔයා හොඳින් මතක තියාගන්න හරිද? ඔයා කරපු දැන් සින්දු ඔයා දෙක තුනක් මම බැලුවා. ඒවයේ තියෙන්නේ මේ තරුණ මේ කොල්ලොන්ගේ ජීවිත කතා තමයි ඒ තියෙන්නේ හරිද? එතකොට මම මම ඒක මම බලන්නම්. මට තාම හොයාගන්න බැරුණා ඔය මේ ඔයාගේ ඔය පනට නමක්. එතකොට ඔය දැන් ඔය කියා දුන්නු පාඩම, ඔය මනාලයි ඔය සින්දු දෙක තුනම බැලුවම මම අනිවාර්යයෙන් මේ ගීපද රචකයත් අල්ලගන්නවා. ඒ දන්න කෙනෙක් ඉන්නවා නම් මට මේ කියන්න. නොදන්න කට්ටිය ඉන්නවා නම් මේ දැන් මෙයාගේ මේ අලුත් සින්දුව ගිහින් බලන්නකෝ. ඔබ කියා දුන්නු පාඩමයි බලන්නකෝ ගිහින් කියලා. ඔළුව රිදෙනවා. අපි මේ දරුවෝ දැන් කසාද බැඳලා දරුවෝ පවුල් කරන මිනිස්සු. ඉතින් අපේ මනස යනවා අපේ පරණ ආදර කතා වලට මේ විකාර වලින්. මම මේකට අනිවාර්යයෙන්ම ඇක්ෂන් එකක් ගන්නවා මනේ සංජය, මතක තියාගන්නවා.